මේ පේනවද යාළුවනේ ඔයාලට මගේ වගාව? තක්කාලි පැහිලා ඵලදාව දැන් ගන්න ළඟට ඇවිත් තියෙන්නේ. ඵල නෙලන්න කාලේ හරි දැන්. තක්කාලි තියෙනවා නෙළුම් මල්. එතකොට මේ තියෙන්නේ ලීස්, සුදු ලූණුත් තියෙනවා. බටු වලත් මල් ඇවිදින් දැන් කරල් නම් තිබිලා අපි කැඩුවා. මිරිස් තියෙනවා, මිරිසුත් දැන් කරල් තියෙනවා. පේනවද ඔයාලට රතු වෙලා? මේ කඩන්නේ නැතුවම රතු වෙලා. එතකොට මේ තියෙන්නේ මොනවද? සුදු ලූණු පැල. මේ තියෙන්නේ මගේ බඩ පැල බෝච්චි වලම හදපුවා. මේ තියෙන්නේ බණ්ඩක්කා. බණ්ඩක්කත් දැන් ගානට ඇවිදින් තියෙන්නේ. තව මදි හැදිලා. චූටි බටු ගෙඩියකුත් තියෙනවා අස්සෙන් පේනවද ඔයාලට? මෙන්න මෙතන අර චූටි බටු ගෙඩි තියෙනවා. එතකොට තියෙනවා තව මේවා පෝච්චි වගා කරපු පැණි කොමඩු. ඒ පැල තියෙන්නේ. එතකොට මේ තව තියෙනවා බටු මල් හැදිලා පොඩි පෝච්චි වල. මේවා නම් හොඳට සරුවට තියෙනවා. මුකුණු වැන්නයි කංකුම් පැල වැල්. ගෝවා මලකුත් හැදලා තියෙනවා. මම මේවට දාන්නේ කාබනික පොහොර. සේරම කුස්සි වලින් එළියට දාන බුරුතැන්ගෙයි අහක දාන කෑම ජාති තමයි දාන්නේ. බිත්තර කටු. එතකොට සේරම ඒවා මේ තියෙන්නේ වට්ටක්ක වර්ගයක්. බටාන මං හිතන්නේ.